හොඳයි ඊළඟ ප්‍රශ්න විදියට කිව්වේ මේ සමාජ ජාල වෙබ් අඩවිය. හරිද? සමාජ ජාල වෙබ් අඩවියක ඒක පාවිච්චි කරන යූසර්ස්ලා ඒගොල්ලෝ ඔන්ලයින් ඉන්නවද ඕෆ්ලයින් ඉන්නවද කියන එක මේ ඩික්ෂනරි එකක තමයි ගබඩා කරලා තියාගන්නේ. ඒකට ඒ ඩික්ෂනරි එක තමයි මේ ස්ටේටසස් කියලා දීලා තියෙනවා මේ ඇලිස් කියන සමාජිකයා. එයා මේ වෙලාවේ ඔන්ලයින් ඉන්නවා. ඊළඟට බොබ් එයා ඕෆ්ලයින්. ඔය විදියට මේ එක එක සමාජිකයෝ මේ වෙලාවේදී ඕෆ්ලයින්ද ඔන්ලයින්ද කියලා ඩික්ෂනරි එක ඇතුලේ තියෙනවා. මට ඕන කරන්නේ මේ වෙලාවේ ඔන්ලයින් ඉන්න සමාජිකයෝ ගණන කීයද කියලා බලා ගන්න. ඒකට තමයි කෝඩ් එක ලියන්න කියලා කිව්වේ. ඉතින් මට ඕකෙදී ඉස්සෙල්ලම මෙහෙම කරන්න පුළුවන්. දැන් ඔන්ලයින්ද ඕෆ්ලයින්ද කියන එක මේ වැලියු විදියට නේ තියෙන්නේ මේ ඩික්ෂනරි එකේ. මට පුළුවන් ওই වැලියුස් ටික විතරක් අරගන්න ඩික්ෂනරි එකේ. ඒකට මතක ඇති අර වැලියුස් කියලා ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරන්න. එහෙනම් මම කරන්නේ මෙතන ලියනවා a සමානයි ඉස්සෙල්ලම ලිව්වා ඩික්ෂනරි එකේ නම dot values. ඊට පුළුවන් මෙන්න මේ values කියන ෆන්ක්ෂන් එක values කියන ශ්‍රිතේ පාවිච්චි කරලා ඩික්ෂනරි එකක් ඇතුලේ තියෙන වැලියු ටික විතරක් අරගන්න පුළුවන්. හරිද? මම ඕනේ නම් දැන් මේක print කරලා බැලුවොත් එහෙම ඒව අර values ටික print කරලා බැලුවොත් බලන්න ඒක මේ විදිහට තමයි. හරිද? මුලින්ම DICT values කියලා ඇවිල්ලා මේ ඇතුලේ තමයි පෙන්වන්නේ මේ ඇත්තටම මේ keys ටික මොනවද කියලා value ටික මොනවද කියලා. ඒ list එකක් විදිහට තියෙනවා. මට පුළුවනි අපිට මෙන්න මේ විදිහට දෙන output එක ওই විදිහට දෙන result එක මට පුළුවන් list එකකට හරවන්න. හරිද? එහෙනම් මම කියනවා මේ Aට ආව උත්තරය හරවන්න මොනකටද list එකකට. හරිද? ඒව list එකකට හරවන්න. එතකොට ලැබෙන උත්තරේ Bට ආදේශ කරා. මම දැන් මේ Aට Bට දෙකටම එන ආන්සර් එක මෙහෙම print කරලා පෙන්නනවා. එතකොට මේ දෙකේ වෙනස බලා ගන්න. හරිද? දැන් මම මේක run කරොත් ඔයගොල්ලන්ට පේනවා ඇති A කියන එක print වෙද්දි මේ මුලටත් මේ වගේ කැලලක් තියෙනවා. හැබැයි B ව print කරද්දී අපිට පේනවා මේ list එක විතරයි print කරන්න මේ. මේ list එක විතරයි print කරන්නේ. හරිද? හොඳයි දැන් එහෙනම් online offline කියන වචන ඇතුළත් list එකක් මගේ ළඟ තියෙනවා. මට බලා ගන්න ඕන ওই list එකේ online අය කී දෙනෙක්ද? ඒ කියන්නේ online කියන වචන කී පාරක් තියෙනවා. එහෙනම් මම ඕකට loop එකක් දාන්නම්. ගණන් කරන්න count කියලා variable එකක් ගමු. ඒක මුලින්ම බිංදුවයි. loop එකකට ඉතින් කොහොමත් control variable එකක් එපාය. මම ඒක i කියලා ගන්න. එහෙනම් මම මෙතන ලියනවා while i කුඩයි නම් length එකට වඩා. කාගේ length එකට වඩා? b ගේ length එකට වඩා. b ගේ length එකට වඩා. හරිද? ඊළඟට මම ලියනවා if බලන්න දැන් මේක තේරෙනවද කියලා. b කියන list එකේ i වෙනි තැන තියෙන ඉලක්කම සමානද online කියන වචනයට. එහෙම සමාන නම් count කියන කෙනා එකකින් වැඩි කරනවා. i කියන කෙනා නම් ඉතින් කොහොමත් එකකින් වැඩි වෙන්න ඕන. නැත්තම් loop එක නවතින්නේ නැහැ. මම මේ දෙක අයින් කරලා දාන්නම්. අවසානෙටම අපි print කරලා බැලුවොත් count ගයාගේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ dictionary එක ඇතුලේ එකයි ඊළඟ එක offline නේ. දෙන්නෙක් තමයි online ඉන්නේ. අපි code එක run කරලා බලමු output එක දෙක. ඔන්න ඉතින් වෙනසක් කරලා බලන්න පුළුවන්. දැනට මේ offline කියන කෙනත් online කරලා බලමු. එහෙම වුණොත් count එක 3ක් වෙන්න ඕන. හරි. ඊළඟට අපි ඕන නම් මේකෙන් දෙන්නෙක්ම offline කරලා බලමු. count එක එකක් වෙන්න එපායි. count එක එක. ලස්සන්ට code එක වැඩ කරනවා.